අද අපි සාකච්ඡා කරන්න යන්නේ කෙක්ෂන් නම්බර් 24. මේ තමා මන් ලැබිල තියෙන කෙක්ෂන් සෙට් එක. අපි HDSQL සොෆ්ට් එකට ගිහිල්ලා මේකට query එන විදිහ බලමු. පළවෙනි කෙක්ෂන් එක අපිට කියලා තියෙන්නේ සයන්ස් සබ්ජෙක්ට් එකේ සෙකන්ඩ් ටර්ම් එකට අඩුවම ලකුණු ලබාගත් ශිෂ්‍යයාගේ ඩීටේල්ස් ලබා දෙන්න කියලා. මේකෙදී අපි යොදාගන්නේ සිලෙක්ට් query එක. මේකෙදී අපි join queries දෙකක් සහ sub queries දෙකක් යොදාගෙන තියෙනවා. එක sub query එකක් index number ලබා ගන්නත්, තවත් sub query එකක් mark ලබා ගන්නත් තමයි යොදාගෙන තියෙන්නේ. joins queries යොදාගෙන තියෙනවා class table එක, ඒ වගේම exam term table එක, තව subject table එකිනෙක join කරගන්න. කෙක්ෂන් එක අපිට කියලා තියෙන්නේ 2023 දින සයන්ස් සබ්ජෙක්ට් එක ලබාගත් ලකුණු දක්වන්න කියලා. එම ලකුණු දක්වන්න කියන්නේ ascending order එකට. මේ සඳහත් අපි යොදාගන්නේ සුපුරු පරිදිම select query එක.
ඒ වගේම අපි ජොයින් කූරීස් මගින් මේක සබ්ජෙක්් සහ එක්සෑම් කියන ටේබල්ස් දෙක සම්බන්ධ කරගෙන තියෙනවා. අපගේ කන්ඩිෂන් විදිට දීල තියෙනවා සබ්ජෙට් නේම් කෙනෙට සයන්ස් කියන එකත් එක්සම් ඩට් කියන එකට 2023 කියන එක ප්‍රශ්න කියලා තියෙන විදිහට අපි මේක ලකුණු අඩුව කියන වැඩි කරතම හදන්න ඕනේ. ඒකිනින්දා අපි මේකට ඕඩර් බයි කියලා යොදලා මාක් එක්ක ASC ascending කියන එකේ ෂෝට් ෆෝම් එක යොදනවා. එතකොට අපිට මේ විදිහට අපේ රිසල්ට් එක බලා ගන්න පුළුවන්. ඊළඟ සෙක්ෂන් එකේදී අපිට කියන්නේ 2027 වන දින මැතමැටික් සබ්ජෙක්ට් එක සඳහා ලකුණු 40ත් 80ත් අතර ගත්ත ළමයින්ගේ ඩීටේල්ස් දක්වන්න කියලා. අපි මේකට යොදා ගන්නේ සිලෙක්ට් කෝරි එක. මේ සඳහාත් අපි ජොයින් කෝරිස් යොදාගෙන තියෙනවා. එක ජොයින් කෝරි එකක් යොදාගෙන තියෙනවා සබ්ජෙක්ට් සඳහා, තව එකක් එක්සෑම් ටර්ම් සඳහා යොදාගෙන තියෙනවා.
අවසන් ප්‍රශ්නය කියල තියෙන්නේ ඉහත ලබාගත තොරතුරු ඩෙසෙන්ඩිං ෝඩ එක නිර්මාණය කරන්න කියලා. මේකෙද අපි අගින් ඕඩ බයි මාක් ඩෙසෙන්ඩීන් කියන DESC කියන වර්ඩ් එක යොදමු. ඔය විදිහට මේ ක්වෙස්චන් සෙට් එකත් අවසන් වෙනවා.